රඟ දෙන්නේ වේදිකාවේ ගලපන්නේ ප්‍රේලිකාවේ මල්ලි උඹ තාම යන්නේ බාලිකාවේ. මුල ඉන්න පහළින් ආවේ අද ඉන්නේ මාලිගාවේ වෙනස් කර කටේ ඉඳන් මාලිමාවේ. නැති දේවල් හිතින් තමයි බාරගන්නේ ඒක නිසා නිකන් ඉඳන් බලෙන් හිත පාරගන්නේ. අද කාලේ කන්න වේලක් නෑ දැන් කළ පාප කර්මේ මේ මිනිස්සුන්ට සාප දෙන්නේ. රට අද සුන්බුන් තිබ උන්ගේ ගැලවිලා රෙදි තද නම්බුත්. ඇයි වෙලා පිටින් කම්බුස් තද කරන් යටි නූලෙන් ගැහුව ගැටේ තංගුස්. ආ ගහෙත් නෑ ජම්බුත්. ඉතින් මේවා බලාගෙන දැන් උඹ ගහපන් බම්බුත්. Yeah දැන කන වහලා ඉන්නේ අහන් ඉන්න බැරි නිසා ගිරියාව කන්දුස්. ආයි සම ගුණ්ඩු පොඩි කොල්ලෝ පාර ගන්නේ පැති බෙදා රණ්ඩුවේ. ආ මුතු දැන කන වෙන්නේ පාන් නෙමේ දන් කමු අපි දැන් හුණ්ඩුවෙන්. ආ කෙලින් තිබ රටක් හැරමිටි ගහන් ඇදන් යන්නේ අද කුන්දුවෙන්. Yeah දමු අපි පහක් ගෙම ගහන කොල්ලෝ අපු නිසා යට බින්දුවෙන්. දකින්නේ අකාලේ මරණ මම මැණිකක් පතලින් ගරන. දෙන්න එපා උදම් හරන ආයෙමත් මම ලිව්වේ නෑ කතාව පරණ. අරුම පුදුම පහන උඩට එදිම කහන ඉරිච තැනින්ම මහන මේ පිරිච දැනුමයි මහන. විඳ ගන්න ආස දේවල් තනියම විඳ ගන්න දරා ගන්න කොහොමත් මම ආසයි. හිත ගන්න බැරි දේවල් වෙන්නේ ලෝකේ එක තැන ගෙවි යන්නේ දින සති මාසයි. විඳ ගන්න ආස දේවල් තනියම විඳ ගන්න දරා ගන්න කොහොමත් මම ආසයි. හිත ගන්න බැරි දේවල් වෙන්නේ ලෝකේ එක තැන ගෙවි යන්නේ දින සති මාසයි.